රෑට හරි සද්දයි මහත්තයා. නිදියන්න බෑ, දඟලනවා, කෙන්දිරි ගානවා හරියට මෙහෙ. අර දඩබඩ ගාලා සීට් උඩින් පැනගෙන දුවනවා. පූසෝ පනින හෝ ගාලා කෑ ගහන පොර කාගෙන යක්කු වාගේ. එතකොට මම පිරිත් කියන ඇඳ උඩ ඉඳගෙන ඒ ක්ෂණිකව නැති වෙනවා. එතකොට මට හොඳටම තේරෙනවා මේ පූසෝ නෙවෙයි කියලා. හොඳට දන්නවා. මං පිරිත් කියන පටන් ගන්නකොටම ඒ සද්ද ඔක්කොම නැතුව යනවා මට. මං ඒකෙන් හොඳටම දන්න මේ තියෙන අහල පහල තියෙන මොකක් හරි මට තියෙන්නේ මේ ගෙදරට කියලා. මට ඉන්න බෑ මහත්තයා. හරි අමාරුයි. මේ මට මෙතනින් යන්න කොහට හරි මොන හරි කීයක් හරි ලැබෙනවා නම් පොඩි මං අද ගත්තේ ඊයේ රෑ මට එපාම වුණා නිදියන්න ගිහිල්ලා. ඇහැරිලාම හිටියේ. මේ සද්දට. සද්ද කියන්නේ මගේ ගේ ළඟින් දුවනවා. හොරු නම් නෙවෙයි. මට දන්නේ මොකක් හරි තියෙනවා දෙයක්. දුවන සද්ද එන මේ සීට් කෑලි උඩින් පනිනවා. කෙන්දිරි ගානවා. ඕ ගාලා සද්ද මහත්තයා. මට හරි බයයි ඉන්න කවුරුත් නෑනේ. දැන් මට හරි බයයි ගෙදර ඉන්න. මං ඒකින්ද උදේම ග්‍රාම සේවක මහත්තයාට කෝල් කරා. මේක බෑ මහත්තයා, සද්දත් එක්ක ඉන්න බෑ. මේ හරිය ගඳ කියන්නේ පහුගිය දවස් ටික නම් හොඳටම ගඳයි. දැන් අර අවුව වැටෙන හින්දා පොඩ්ඩක් වේලෙනකොට ගඳ අඩු, හුලං පාරට ගඳ එනවා. මිනි දැන් නම් 19 මහත්තයා ග්‍රාම සේවක මහත්තයා ගොඩ ගත්තා. ඒවා වල දැම්මත් එක්ක. දැන් අතන මිනිහක් තියෙනවා මෙතන අර මං නම් බලන්නවත් ආවේ නෑ. අර ළමයා කිව්වා දැන් මිනි දෙකක් තියෙනවා කියලා. බුදු පිය සෙනෙහස පමණක් මැයි. ඉතින් අපේ සඳහටම අප හැරදා යන්නට ගිය හදවතේ ආදරණීයන්ට බුදු සසුනේ යුතුකම ඉටු කරන්නට ශෝකාලාපයන් මැවූ 2025 වසරට සමුදෙන දෙසැම්බර් 31 වනදා වහරක මෙත් කලනා උතුම් පින්බිමට බැති සිතින් සහ සම්බන්ධ වන්න.